සුබ දවසක් වේවා හැමෝටම. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ෆිෂ් කේක් එකක් හදාගන්න විදිහයි. හරිම ලේසියෙන් ඉක්මනින්ම ෆිෂ් කේක් හදාගන්න පුළුවන්. දැන් මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික ඔයගලන්ට පේනවා. මම අරගෙන තිනව පොඩි කරගත් අලගෙඩි දෙකක්, පොඩි සැමන් එකක් හෝ තම්බා පොඩි කරගත් මාළු කප් භාගයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම පාන් පිටි කප් එකක් ගන්නවා. මම මෙතන ලූණු ගස් අරන් තිනව, ලීක්ස් තිනවන ලීක්ස් හරි කමන්නේ ගන්න. තියෙනවා නම් ඕට්ස් කප් භාගයක් ගන්න. ඒ වගේම ලොකු ලූණු ගෙඩියක් මම පොඩියට කපාගෙන තිනවා. අවු මිරිස් කරල් තුනක් හීනියට ලියාගෙන තිනවා. බිත්තර දෙකක් අවශ්‍යයි. ඒ වගේම ගම්බිරිස්, කැලිමිරිස්, ලුණු අවශ්‍ය වෙනවා. මුලින්ම පොඩි කරගත් අල ටිකට මම මාළු ටික එකතු කරගන්නවා. ඒ වගේම ලුණු, ලුණු ගස්, ඕට්ස් ටික, අමු මිරිස් ටික, ඒ වගේම මම බිත්තර දෙකත් එකතු කර ගන්නවා. පාන් පිටි කප් එකක්, ලුණු හැන්දක විතර ප්‍රමාණය, ගම්බිරිස් හැඳි භාගයක විතර ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඒ වගේම කැලිමිරිස් හැන්දක් එකතු කරගන්නවා. දැන් මේ හොඳින් අනාගන්න අවශ්‍යයි. වතුර එකතු කරන්නේ නැහැ, හොඳට මතක තියාගන්න. වතුර බිඳුවක්වත් මේකට එකතු කරන්නේ නැහැ. මේක විතරකේ සාරු ගතිය මේක හොඳට අනාගන්නවා. මේ හොඳින් අනාගත් පසු පැතිලි මතු පිටකට හොඳින් පිටි තවරාගෙන ඒ මත කුඩා බෝල සාදාගෙන ඒ හොඳට තුනී කරගන්න අවශ්‍යයි. ඒ තුනී කරගත්ත මිශ්‍රණය උඩටත් පිටි ටිකක් ඉහලා හොඳට නීට් කරගන්න. දැන් ඔයාලට පේනවා මම ඒ විදිහට හදාගත්ත ටික වලඳක් ලිපේ තියලා තෙල් චුට්ටක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වෙනකොට අපි හදාගත්ත ෆිෂ් කේක් එකතු කරගන්නවා. විනාඩි 5-10ක් යනකොට එක පැත්තක් පිච්චෙනවා. ඊට පස්සේ අනෙක් පැත්ත හරව ගන්න අවශ්‍යයි. මැද හොඳින් තැම්බෙන්න දෙන්න. ගින්දර වැඩියෙන් එකපාරටම පුච්චන්න යන්න එපා. මැද තැම්බීමට අවශ්‍යයි. ගරන්වන් පාට වුණාට පස්සේ අනිත් පැත්ත දාලා දෙපැත්ත හොඳින් පුච්ච ගන්න. දැන් ඔයාලට පේනවා මම පුච්චගෙන ඉවර වෙච්ච මගේ අවසාන ෆිෂ් කේක් එකේ නිමාව. හරිම ලස්සනයි. ඒ වගේම ඉක්මනින් හදා ගන්න පුළුවන්. හරිම පෝෂණීයයි. ඕට්ස් එකතු කරලා තිනවා. කැමති නම් ඕට්ස් එකතු කරගන්න. නැති වුණත් කමන්නේ නැහැ. ඕගොල්ලොත් හදලා රස විඳින්න.